ආවේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මගේ පැය එකමාර සෝලර් රේට් එක දැන් ගන්නවා මම ට්‍රෑම්ප් එකට. හයි ඉතින් කොහොමද ඔයගලන්ට අද ඔන්න මම සෝලර් රේට් එකක් ගිනවා. ඉතින් දැන් මම වැඩි ඉවරයි. වැඩි ඉවර වෙලා ඉතින් චුට්ටක් රිෆ්‍රෙෂ් වෙලා මේකප් එකක් පොඩ්ඩක් දාගෙන ඉතින් රෙඩි වෙනවා එළියට යන්න. හැබැයි මට පැය එකමාරයි තියෙන්නේ. මොකද සෝලෝ ඩේට් එකක් ගත කරන්න මට වෙලාවක් නැහැ. ඉතින් මට පැය එකමාරයි තියෙන්නේ. මම තුර වෙද්දි පොඩි දෙන්නව ගන්න ඕනේ ස්කූල් එකෙන්. ඒක නිසා මම ඔයගොල්ලොත් එක්ක අද මම කරන වැඩ ටික ෂෙයා කර ගන්නවා. දැන් මම වැඩට ආව වැඩි ඉවරයි. ඉතින් මේ තමයි අවුට්ෆිට් එක. ඩෙනිම් එකයි චුටි ෆුල් එකයි පොඩි ජර්සි එකයි. ඉතින් මේකට උඩින් ජැකට් එක දාගන්නවා. ඉතින් දිගටම ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මාව නිරුෂා ෆර්නෑන්ඩෝ කියලා තියෙනවා YouTube channel එක. කේක්ස් වගේම පර්සනල් vlogs උත් කියන. ඉතින් අපි බලමු අද මම මොනවද කරන්නේ කොහෙටද මම මුලින්ම යන්නේ කියලා. ඉතින් සෝලෝ ඩේට් එකක් වුණාට අද යන්නේ මුලින්මත් කේක් වැඩක් කරගන්න. ඉරිදා තියෙන කේක් එකකට තමයි ඒකත් ඕනි. ඉතින් ඒක මට හිතුණා ඔයගොල්ලොත් එක්කත් මේක ෂෙයා කරගන්න ඕනි කියලා. ඉතින් බලමු මට කන්න යන්න හම්බ වේද කොහොමද කරගන්නේ කියලා. හරි දිගටම ඉන්න. යන ගමන් ආපහු හම්බෙමු. බයි. ඉතින් දැන් මම මුලින්ම යන්නේ මගේ කේක් වැඩේ කරගන්න. ඉතින් මම මෙට්‍රෝ එක ගන්නවා මෙතනින්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙට්‍රෝ දැකලා නැති අයට මෙට්‍රෝ එක මේක පොළොවේ යටින් යන්නේ. දැන් එනවා මෙට්‍රෝ එක. ඒකේ නැගලා ඊට පස්සේ මම මගේ කේක් වැඩේ කරගන්න යනවා. මට මතක පැත්තෙන් ගියත් පාරපයින් මට මෙතන. යා මෙතන වෙන්න ඕනේ. කන්නේ බප්පා. ඉතින් එළියට ඇවිල්ලා තරමං හන්දේ පාර පැනලා දකුණු පැත්තේ තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. වහිනවානේ සෝලෝ ඩේට් කරන්න හිටියා. ෆෝන් එකයි පොඩේ අරන් හරිම අමාරුයි. කොහොමද මම ඔයගලන්ට කඩේ පෙන්නන්න. මිලාන් ඉන්න කෙනෙක්ට මෙතනින් බඩු ගන්න පුළුවන්. ඕකේ. මේ පාරේ මෙන්න මෙතනින් හොයාගන්න ලේසි. මෙතනින් කෙලින් ඉන්න තියෙන්නේ. මෙන්න දැන් ළඟයි. හරි හැපැත්තේ තියෙන්නේ. මම මේ පැත්තෙන් එන්නේ ඔයගලන්ට පෙන්නන්න හින්දා. හෝ. අර තියෙනවානේ ඩෝල්චේ මෙන්ටි අර හැපැත්තේ. ඔය රෙදි කඩේට හැපැත්තේ. යන්න ළඟට. ඉතින් මේක තමයි කඩේ කේක් බඩු කඩේ. ඉතින් මිලාන් ඉන්න කෙනෙක්ට බඩු ගන්න පුළුවන්. හැබැයි චුට්ටක් බඩු ගණන්. ඉතින් මම ගොඩක් වීඩියෝ කරේ නෑ. මේක තමයි අතුල. මම එඩිබල් print එකක් ගන්න ආවේ. අරගෙන දැන් මම යනවා. හරි මේ තියෙන print out එකක් ගත්තා. එඩිබල් print එකක් ගන්න ආවේ. ගොඩාක් ඉතින් මම වීඩියෝ කරේ නැහැ. එතන ඇතුළ මොකද සමහර ෂොප් වල කැමති නෑනේ. දැන් මට
මේක තෙමා ගන්න නැතුව ගෙනියන්නත් ඕනේ. මොකද එරිබල්නේ. අයියෝ වතුරට මඩිය තිබ්බ චකස් දාලා. ඕකේ. බලමු next stop. මට හිතෙනවා ටිකක් ස්කූල් එක ගාවට ගිහිල්ලා මොන හරි කනවද කියලා. මොකද වාහන හින්දා ට්‍රැෆික් වලට වුණොත් පාරවල් වල යනකොට දන්නවනේ. ඒක නිසා මම හිතුවා ස්කූල් එක ළඟ කඩේකින් මොන හරි ගන්න බලමු. හරි දැන් මං ආවා අපහු මෙට්‍රෝ එක ගන්න. මෙට්‍රෝ එක අරගෙන ඊට පස්සේ මම යනවා මොන හරි කන්න. ඉතින් අපි බලමු මං අද මොනවද කන්නේ කියලා. කඩේකට යනවා. මෙතනේ බලමු. මිලාන් ඉන්න කෙනෙක් නම් දන්නවා ඇති සන්ත අගුස්තීනෝ වල තියෙනවා අලීචි කියලා පිට්සා කඩයක්. බස් වලට ඉස්සරහම. ඉතින් ඒකට මම මේ ෆස්ට් ටයිම් ගියේ. මම ඉතින් මේක ඉන්සලාතේ මේක රත් කරන්න බෑ. මේක ෆ්‍රෙඩ් එකක්. කියන්නේ සීත එකක්. ඉතින් මම එකෙන් චූටි කෑල්ලක් ගත්තා. එයා දෙකට කපලා දුන්නා. ඉතින් පොඩි ස්ප්‍රයිට් බෝතලයකුත් ගත්තා. චෙක් තමයි. Spend the date going where? Solo date. First time solo date එකක් කරන්නේ. ඉතින් මම හිතුණා ඒක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. මම ගත්තේ ඉන්සලාතත් එක්ක තියෙන පිට්සා කෑල්ල. ඉතින් ඉතින් මම ෆස්ට් ටයිම් තමයි මෙහෙම තනියම ඇවිල්ලා කන්නේ. මට හිතුණා මටත් පොඩ්ඩක් විවේකයක් දෙන්න ඕනි කියලා. ඉතින් මම වහිනවා හැබැයි ස්ප්‍රයිට් එකක් ගත්තේ. මෙතන උණු ඒවා නැහැ. ඉතින් පිට්සා එක උණු ඒවා බොන්න බැරි හින්දා ස්ප්‍රයිට් එකක් බොනවා. ඉතින් ඔයාලත් මෙහෙමද සෝලෝ ඩේට් එකක් ගියාම තනියම ටයිම් එක ස්පෙන්ඩ් කරන්න ආසයිද? ඇත්තටම මේකත් අමුතුම හැඟීමක්. මොකද තනියම පැයක් එකමාරක් හරි ඉන්න එක ගැන ඉතින් ඇත්තට පොඩි සතුටුයි. මොකද මේ හැම වෙලේම වැඩ ඉතින් පැය එකමාරක් හරි මට මං වෙනුවෙන් ටයිම් එකක් වෙන් කරගන්න ඊයේ මට හම්බ වුණා. ඉතින් ඒක නිසා මම ඒකේ වෙලාවේ හොඳට අත්විඳා. ඉතින් තනියම මගේ දේවල් මගේ වැඩ ටික කරගෙන මොකද හස්බන්ඩ් හවසත් වැඩ. ඉතින් මට ළමයි දෙන්නව තනියම ගන්න ඕනි. ඉතින් ඔක්කොම ඊයේ මම තනියම ඉතින් කරගත්තා. ඉතින් මේක තමයි මගේ පැය එකමාරේ සෝලෝ ඩේට් එක. ඉතින් ඩේට් එකක්ම නෙමෙයි පැය එකමාරේ සෝලෝ එකක්. ඉතින් ඒත් මම ඒක වොරි වුණේ නැහැ. පැය එකමාර හරි මම ඉතින් තනියම කරගත්තා. ඉතින් ඔයගොල්ලෝ දිගට මගේ වීඩියෝ එක බලන්න කොහොමද මගේ සෝලෝ ඩේට් එක කියලා. ඉතින් කාලේ ඉවර වෙලා ඊට පස්සේ මම යනවා කොහෙද? ඔයගොල්ලෝ බලන්න දිගට. ඉතින් මම දැන් හස්බන්ඩ්ව මැරි කරලා ඇවිල්ලා මිලාන් වලට ඉතාලියට අවුරුදු 10ක්. ඉතින් මේ ෆස්ට් ටයිම් තමයි සෝලෝ ඩේට් එකක් කරන්නේ. ඉතින් අඩුපාඩු ඇත්ති. ඉතින් ඔයගොල්ලෝ මට මැසේජ් කරන්න, කමෙන්ට් එකක් දාන්න. මගේ YouTube channel එක තියෙන හින්දා මං හිතුවා ඉතින් මේක ෂූට් කරන්න. අපි බලමු දැන් මං කාලේ ඉවරලා කොහෙටද යන්නේ කියලා. ඉතින් කමෙන්ට් කරන්න, මැසේජ් කරන්න, subscribe කරලා නැත්නම් subscribe උත් කරන්න. අපි බලමු මගේ next topic එක කොහෙද කියලා. දැන් යනවා tramp එක. ඉතින් ඔයගොල්ලෝ බලන්න මගේ පැය එකමාර සෝලෝ ඩේට් එක
දැන් ගන්නවා මම ට්‍රෑම්ප් එකට. සෝලෝ ඩේට් කරන්න උනේ වැස්සත් එක්ක. ඒක අතෑරියේ නැහැ. දැන් මම යනවා මගේ බැංකුවට. මොකද මට සල්ලි වගේක් දාන්න තියෙනවා බැංකු account එකට. ඒක දාන්න යනවා. ඉතින් ඒක දාලා බලමු අන්තිම තැන කොතනද කියලා. දැන් ස්කූල් එක ගාව ඉන්නේ මම. එතකොට මට ලේසි හින්දා බලමු. හරි මම මගේ මෙහි බැංකුවට සල්ලි වගේක් තමයි දාන්න තිබ්බේ. හරි බැංකුවට ගිහින් සල්ලි දැම්මා. දැන් බලමු. ස්කූල් එක ගාවම තියෙන පල්ලියට යන්නේ. පල්ලිය ඇරලා කියලා පේනවා. මට හිතුණා චුට්ටක් පල්ලියේ ඉන්නවා කියලා. තව පැය කාලක් තියෙනවා පොඩි කෙනාව ගන්න. මම පල්ලියට යනවා. උලන්ට පෙන්නන්නද මෙට්‍රෝ හදනවා. ලයින් එක ඔක්කොම හදනවා. යනවා මට පල්ලියට. මෙතන ඉඳන් බැලුවම මෙතන ලොකු මෙට්‍රෝ ස්ටේෂන් එකක් තමයි මෙතනට එන්නේ. මේක දැන් මම හිතන්නේ අවුරුදු 4ක් විතර ඉඳන් හදනවා. මේ ඔක්කොම වහලා මෙට්‍රෝ ඕපනින් දැන් ගොඩක් තියෙන හින්දා ඒගොල්ලෝ ඒවා පිළිවෙලට හදනවා. මට හිතුනේ ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න මේක මෙට්‍රෝ කියන්නේ ට්‍රේන් එක වගේම පොළොව යටින් යන එකක්. ඉතින් ඒක ලොකු කාර්යයක් ගොඩාක් කල් යනවා. ඉතින් ඒගොල්ලෝ වැස්ස බලන්නේ නැහැ. වැඩ මේක අපේ ගේ ගාවටම එනවා. හරි දැන් මම පල්ලියට යනවා. ඉතින් මම මේ වෙලාවේ පල්ලියට ආවා. දැන් ඇති 3ට 10ක් වගේ හවස. ඉතින් මේ වෙලාවේ පල්ලියේ කවුරුත් නැහැ. ඉතින් හරිම නිශ්ශබ්දයි. ඉතින් මම හැමෝම වෙනුවෙම ප්‍රේ කරා. මගේ පවුල, මගේ හස්බන්ඩ්ගේ පවුල, වගේම මගේ අම්මී, මගේ අයියයි, අයියාගේ ෆැමිලි එකයි හැමෝම වෙනුවෙනුත්, මගේ නැති වුණ තාත්තලා දෙන්න වෙනුවෙනුත් මම ප්‍රේ කරා. ඉතින් මේ වෙලාවේ මම තනියම. ඉතින් ඇත්තටම පල්ලියට එන්න පුළුවන් හැම වෙලාවෙම අපි එනවා. ඉතින් අපේ කාර්යබහුලත්වයත් එක්ක හරි අඩුයි අපිට හම්බ වෙන chance එක. ඉතින් ඔය විදියට මම ඉතින් පල්ලියට වෙලා චුට්ටක් වෙලා හිටියා. මගේ හැමදේම ගෝඩ් එක්ක කතා කර කර. ඉතින් ඊට පස්සේ මම ඉටිපන්දමක් පත්තු කරා. මෙහි තියෙන්නේ මේ විදියට කරන්ට් එකෙන්ම තියෙන ඉටිපන්දම්. මෙහි පත්තු කරන්න එහෙම නැහැ. ගිනි පත්තු කරන්න නැහැ. මේ විදියට පත්තු කරා. ඉතින් මේ ස්ටැචු එකත් හරිම ලස්සනයි. අපි පල්ලියට ආවම ඉතින් අනිවාර්යෙන් ඉටිපන්දමක් පත්තු කරනවා. හයි ඉතින් මගේ සෝලෝ ඩේට් එක ඉවරයි. අද ඉතින් මම තනියම පැය කහමාරක සෝලෝ ඩේට් එකක් තමයි ගෙනාවේ. මම කරපු දේවල් ඉතින් මට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා. මහ ලොකු දෙයක් නෙමෙයි හැබැයි. ඉතින් මේක ෆස්ට් ටයිම් සෝලෝ ඩේට් එක. ඉතින් ඔයාලා කියන්න මගේ අඩුපාඩු තියෙන ඒවා මට කියන්න. හරි ඉතින් අපි බලමු next time මම කොහෙටද සෝලෝ ඩේට් එකක් කරන්න යන්නේ කියලා. ideas දෙකක් තියෙනවා. ඉතින් ඉස්සරහට ඔයගොල්ලොත් එක්ක ලස්සන vlogs අරගෙන එනවා මම. ගිහින් එන්නම්. subscribe කරලා නැත්නම් subscribe කරන්න. keep watching. bye.